Hi everyone. Hello and welcome to Ceylon Style Cooking. අපි අද හදන්න යන්නේ අල ටිකක් අරගෙන තෙල් දාගන්න යන්නේ. අල තෙල් දානවා. ඒක එච්චර රටාවක් නෙමෙයි. නමුත් මම මේක ගාඩන් එකේ වවලා කඩෙන් අල්ලගෙන ආපුවම අර ඉතුරු අල පොතු ටික අරගෙන ඒ පැලවෙච්ච වගේ අල පොතු ටික අරන් ගාඩන් එකේ දානවා. දාලා මේ බොහොම හොඳට වැවිලා තියෙනවා. මම ටිකක් ගලවගෙන ඇවිල්ලා අපි ඒක තෙල් දාන්න යන්නේ. දැන් මම කරන්නේ මේකෙන් ලොකු ගෙඩි ටිකක් අරගෙන ඒක බොයිල් කරනවා ඉස්සරහා. අල ටික බොයිල් කරලා හොඳට තම්බලා ඒක කපලා අරගන්නවා. අරගෙන මේ තියෙන ඒකට ඔක්කොම අවශ්‍ය ඉන්ග්‍රීඩියන්ට්ස් ඔක්කොම තියෙනවා. ලුණු ටිකත් මං හීනියට ලියලා අරගන්නවා. ඊට පස්සේ අපි ෆ්‍රයින් පෑන් එකක් තියලා ඒකට අපි දානවා ඔලිව් ඔයිල් ටිකක්. කොකොනට් ඔයිල් නෑ. ඉතින් ඔලිව් ඔයිල් දාලා ඒකට කෑලි මිරිස් ටිකක් දාලා හොඳට ඒ මිරිස් ටික බැද ගන්නවා. බැදගෙන ඒක දාගන්නවා හොඳට චොප් ගාලික්. අරගෙන ඒකත් හොඳට මික්ස් කරන්න ඕන. ඔහොම ගාලික් ෆ්‍රෙෂ් එකෙන් ගත්තම හොඳයි. ඒකට දානවා ජින්ජර් ටිකක්. මම මේ ජින්ජර් පේස්ට් එක දැම්ම මේ හදලා තියෙනවා මං ගෙදර හදාගන්න එකෙන්. ඒකට දානවා අනියන් ස්ලයිස් අනියන් ටික ඔන්නෝම දාලා ඒකත් හොඳට තුනී කරගන්න. මේකට කලවම් වෙලා එන්න. ඊට පස්සේ ඒකට දානවා ග්‍රීන් චිලි, චොප් ග්‍රීන් චිලි ඔන්නෝම දාගන්නවා. උම්මලකඩ ටිකක් ලෝභ වෙන්නේ නැතුව ටිකක් හොඳට ෆුල් ටේබල් ස්පූන් එකක් වගේ දාන්න. කරපිංච දානවා. ඊට පස්සේ දානවා රෙඩ් චිලි. මිරිස් කුඩු දාලා හොඳට ඕක කලවම් කරලා ඉස්සරලම අනියන් ටික කුක් කරගන්න ඕනේ. අල දාන්න. අනියන් ටික හොඳට විනාඩියක් දෙකක් හොඳට කුක් කරලා ඊට පස්සේ අල ටික දානවා. අල ටික දාලා ඔගොල්ලන්ගේ ටේස්ට් එකට සෝල්ට් ඇඩ් කරගන්න. මේක හරිම ලේසි පහසුයි. මේ අල වලට අඹුල් ಜಾති දාන්න. මොකද අල එකේ අඹුල තියෙනවා. කිසිම අඹුලක් අල තෙල් දානකොට දාන්නේ නැහැ. ලුණු විතරයි දාන්නේ. දාන හොඳට ඕක මික්ස් කරලා හරිම ලේසි මේක හදාගන්න. අනියනුයි අලයි එකට දාන්න නැතුව ඔන්න බලන්න මම දැන් හදලා මේව කරපු එක. I hope you enjoy. ඔගොල්ලොත් හදලා බලන්න. And thanks for watching and don't forget to subscribe my video.